channel එකත් එක්ක තෙනවා සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා ගෙදර ඉඳගෙනම නොමිලේ ඉන්ටර්නෙට් එක හරහා පරිගණක පාඩම් ඉගෙන ගන්න ඕන නම් දිගටම අපේ channel එකත් එක්ක එකතු වෙන්න. ඔයාලා අපිව තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක ඔබලා අපිව subscribe කරන්න. ඒ වගේම ඔයාලට පුළුවන් අපේ පාඩම් ඔයාලගේ යාළුවෝ අතරේ share කරන්න. හොඳයි අද පාඩමේ මම ඔයාලට කියලා දෙන්න යන්නේ ස්ක්‍රීන්ෂොට් එකක් කොහොමද ගන්න කියලා. හොඳයි මම මුලින්ම කරන්න යන්නේ ස්ටාර්ට් මෙනු එකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න එක. ස්ටාර්ට් බටන් එකට ක්ලික් කරනවා. ඊට මේ වගේ මගේ ස්ටාර්ට් මෙනු එක පෙන්නනවා. එහෙනම් මම කරන්නේ කීබෝඩ් එකේ Windows key එකත් එක්ක print screen කියන key එක press කරනවා. එහෙනම් මම මුලින්ම Windows key එක අල්ලගත්තා. අල්ලගෙන ඉවරලා print screen කියන key එක එකපාරක් press කරලා අතාරිනවා. දැන් ඔයාලට වෙනසක් පේන්න ඇති. right ඊට පස්සේ අපි කරන්නේ pictures කියන ස්ථානට යනවා. එහෙනම් මම මෙතනින් file explorer එක ක්ලික් කරලා pictures වලට යන්න මේ විදිහට. right pictures වලට ගියාම ඔයාලට පේනවා ඇති මෙතන screenshots කියලා folder එකක් පෙන්නනවා. ඔයාලා කලින් මේ වගේ folder එකක් සකස් වෙලා තියෙන නැතුව ඇති pictures වල. නමුත් ඔයා Windows key එකත් එක්ක print screen key එක එකපාරක් හරි press කරොත් එහෙම pictures කියන folder එක ඇතුලේ screenshot කියලා මේ වගේ folder එකක් සකස් වෙනවා. හොඳයි මම එහෙනම් මේ ස්ක්‍රීන්ෂොට් කියන ෆෝල්ඩර් එක ඕපන් කරන්නම් මේ විදිහට. දැන් ඔයාලට පේනවා ඇති මගේ ස්ටාර්ට් මෙනු එකේ පිච් එකක් මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා. හොඳයි. දැන් මෙතනදී පොඩි ගැටලුවක් තියෙනවා. මොකක්ද ගැටලුව? මට ස්ටාර්ට් මෙනු එක විතරයි ගන්න ඕන. මේ බෑග්ග්‍රවුන්ඩ් එකේ තියෙන ෆොටෝ එක මට අවශ්‍ය නැහැ. ඒ කියන්නේ මගේ ඩෙස්ක්ටොප් එකේ වෝල්පේපර් එකකින් කොටසකුත් මෙතන පෙන්නනවා. මට ඒ කොටස අවශ්‍ය නැහැ. රයිට් අපි බලමු එහෙනම් කොහොමද මේ අනවශ්‍ය කොටස අයින් කරගන්නේ කියලා. right එහෙනම් මම කරන්නේ මේ ෆොටෝ එක ඕපන් කරගත්තට පස්සේ මම මෙතනදී ඕපන් කරේ ෆොටෝ එක උඩ ඩබල් ක්ලික් කරලා ෆොටෝ එක ඕපන් කරගත්තට පස්සේ මෙන්න මේ ස්ථානේ පෙන්වනවා crop කියලා tool එක. එහෙනම් මම මේ crop tool එක උඩ ක්ලික් කරනවා. ක්ලික් කරලා ඉවරලා මම කරන්නේ මේ ආපු window එකේ crop and rotate කියන ස්ථානේ මත ක්ලික් කරනවා. ක්ලික් කරලා ඉවරලා මෙන්න මේ වගේ corner එකකට mouse එක අරන් ගියාම ඔයාලට පේනවාදී double headed arrow එකක් විදිහට mouse pointer එක වෙනස් වුණා. එහෙනම් මෙන්න මේ වගේ ඊතල දෙකක හැඩයට mouse එක වෙනස් වුණාම මම කරන්නේ මෙන්න මේ විදිහට click and drag කරලා මට අවශ්‍ය කරන area එක mark කරලා දෙනවා. මෙන්න මේ විදිහට මට අවශ්‍ය කරන area එක මම mark කරගන්නවා. මට මේ ටික විතරයි අවශ්‍ය වෙන්නේ. right. ඔය විදිහට mark කරගන්න පුළුවන්. right. ඊට පස්සේ මම කරන්නේ මෙතනින් save copy කියන ස්ථානය මත click කරන එක. right. එහෙනම් මම මෙතන save copy කියන ස්ථානය මත click කරන්න. right. එතන මගේ original photo එක හැමෝම තියෙද්දි copy එකක් විදිහට start menu එක විතරක් මේ වගේ මට ලැබෙනවා. හොඳයි අපි close කරලා බලමු මෙතනින්. right මම එන මෙතන close මත click කරනවා. දැන් ඔයාලට පේනදී කලින් ගත්ත screenshot එක මෙතන තියෙනවා. ඒක අපි edit කරලා අපිට අවශ්‍ය කොටස විතරක් කපලා ගත්තු image එක වෙනම පෙන්වුම් කරලා තියෙනවා. ඉතින් ඔයාලටත් පුළුවන් ඔය විදිහට screenshot එකක් අරගෙන අනවශ්‍ය කොටස් මොනවා හරි තියෙනවා නම් ඒ ටික කපලා අයින් කරලා වෙනම රූපයක් විදිහට ඒක save කරගන්න.